කමෙන්ට් එක වෙන්න ඕනේ මගේ වීඩියෝ නැන්නට සහ මගේ channel එක subscribe කරන්නට. අද කියලා දෙන්න යන්නේ කොමිලහල වලින් මෝටුවක් හදන විදිහ. සමහර විට ඔයාලා දන්නේ නැති වෙන දේ කොයිලහල වලින් මෝටු හදනවා කියලා. අපි අද බලමු කොමිලහල වලින් මෝටු හදන්නේ කොහොමද කියලා. බලමු අපිට මේ මෝටුව හදන්න මොනවද අවශ්‍ය. අපිට අවශ්‍ය වෙනවා කොමිලහල ග්‍රෑම් 100ක්. මේ විදිහට අරගෙන පොතු අරගන්න ඕනේ. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා හාල් මැස්සු ග්‍රෑම් 100ක්. හාල් මැස්සන්ගේ ඔළුව කඩා ගන්න ඕනේ හොඳට. තමන් රතු ලුණු ග්‍රෑම් 100ක්. රතු ලුණු පොත් ඉවත් කරලා හොඳට සෝදලා පතේ බෙරණයි අපි ගන්න ඕනේ. අනහන මිස් ගන්නකොට මම කපාගත්ත විදිහට ඔම්බලිස් කරන් සෝදලා මේ විදිහට දෙකට කඩා ගන්න ඕනේ. අපිට තව අවශ්‍ය වෙනවා කරපිංචා. තව අවශ්‍ය වෙනවා රම්පේ. සුදුළු උණු ඉඟුරු පොඩි කෑල්ලක්. අවශ්‍ය වෙනවා සීනි තේ හැඳි දෙකක් තුනක් විතර. ඒක රසායන වල වැඩි කරගන්න. අපිට අවශ්‍ය වෙනවා පොල් තෙල්. තව අබ හැට තේ හරි මිරිස් කුඩුත් අපිට අවශ්‍ය වෙනවා තේ හින්දා. තව අපිට ලුණු අවශ්‍ය වෙනවා. විනාකිරි අපිට අවශ්‍ය. විනාකිරි අඬු කෝප්ප එකක් අවශ්‍ය වෙනවා. අපි දැන් බලමු මගේ යාළුවනේ කොහිල මෝජු කොහොමද හදන්නේ කියලා. එල්ලාම මේ තියෙන කොහිල ටික හොඳට සෝදලා හීන తీරු කපාගමු. ආගත්තා අබයි විනාකිරි. විනාකිරි අපි මේකට සල්පය දාගන්න ඕන පේනවා ඇති. මම විනාකිරි ටික මේ විදිහට ඉතුරු කරගත්ත අපේ අඬු කෝප්ප එකේ. තව මේකට අපි දානවා සුදු ලුණු. අපි දැන් මේක මිශ්‍ර කරගමු. ඕගන්න මේක හොඳට ගලේ අඹර ගන්නත් පුළුවන් නැත්නම් වංගිලියක දාලා කොටා ගන්නත් පුළුවන්. දැන් අපේ පේස්ට් එක හදාගත්තා. ඊට පස්සේ මම කොහිල අල ටික කපා ගත්තා. දැන් අපි කොහිල අල ටික පොඩ් කොහිල අල ටිකට උණු වතුර දාලා හොඳට මේකේ උණු වතුර ටික මේක විනාඩි 10ක් තියන්න ඕනේ. අපේ මේ දෙන හාල් මැස්ස ටිකත් අපි උණු වතුරේ හොඳට තියා ගන්න. කොහිලකට වගේ මේකට ලුණු එහෙම දාන්න එපා. මේ වගේ අපි මේකත් ටික වෙලාවක් විනාඩි 10ක් ටික වෙලාවක් මේ විදිහට පින්ගින්න තියමු. කොහොමද ටික හරි අපි දැන් මේ විදිහට මේකේ තෙත බේර ගන්න ඕනේ. මුගෙත් තෙත මේ විදිහට බේර ගන්න ඕනේ. අනේ අපි දැන් පොල් තෙල් ටික අපේ මේ තාච්චියට දාගමු. දැන් මේක වාජනය කරලා දාගන්න.
යන්න ඕනේ. දහත්ලා පියකට අපේ අතුරුන් ටික එකතු කරගන්න. ෂනේ බෝතලයට දාගම්. මගේ යාළුවනේ ලබන සතියේත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන මම ඔයගොල්ලත් එක්ක එකතු වෙන්න. මං එතකන් ගිහින් එන්නම්. මගේ channel එක subscribe කරන්න. මගේ වීඩියෝ නරඹන ඔයගොල්ලන්ට ගොඩක් ස්තුතියි. මගේ වීඩියෝ ඔයගොල්ලන්ගේ යාළුවන් අතරට share කරන්න. මම ගිහින් එන්නම්. ලබන සතියේත් මේ වගේම අලුතින් කෑමක් අරගෙන මම ඔයගොල්ලොත් එක්ක එකතු වෙන්නම්. බුදු සරණයි.